කොළඹ විශ්වවිද්‍යාලයේ ශ්‍රී පාලි මණ්ඩපයේ ජනමාධ්‍ය අධ්‍යයන අංශයේ ජ්‍යෙෂ්ඨ කථිකාචාර්යවරුන් වගේම ජ්‍යෙෂ්ඨ සහෝදරත්වයත් එක්ක පළමු වසරේ UCN අපි සංවිධානය කළා තියෙනවා. ඉතින් අලුත් ඇරඹුමත් එක්ක අර්ථවත් ගමනකට ඔබට ආරාධනා කරනවා. මෙවර අපේ ව්‍යාපෘතිය අතුරුගිරිය මහාමාත්‍ය විද්‍යාලයට අපි අරගෙන ඇවිත් තියෙනවා. දැනුම, මාධ්‍ය සාක්ෂරතාවය හා නිර්මාණශීලීත්වය එකට එක් කරන ව්‍යාපෘතියක් තමයි අපි මේ 25 වෙනිදා සූදානම් කරලා තියෙන්නේ. ඒ වගේම මේ මාධ්‍ය වැඩමුළුවෙන් අපි අපේක්ෂා කරන්නේ පාසල් දරුවාගේ මාධ්‍ය සාක්ෂරතාවය තව තවත් වර්ධනය කරගන්නට. ඔබ දන්නවා අද වර්තමානයේ වෙනකොට මාධ්‍ය කියලා කියන්නෙම නැතුවම බැරි ක්ෂේත්‍රයක්. ඉතින් දැනුම බෙදා ගන්න, අත්දැකීම් හුවමාරු කරගන්න, අලුත් දේවල් ඉගෙන ගන්න, ඔබේ සිහින මාවත හදා ගන්න මේ සඳුදා වෙනවා අතුරුගිරිය මහාමාත්‍ය විද්‍යාලයට. එහෙනම් දැනුමින් පිරුණු ආදරණීය ලස්සන දවසකට ඔබටත් ආරාධනා කරනවා අපිත් එක්ක එකතු වෙන්න කියලා..